වාසනාවන්ත සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මම කොකෝස්ටා ශාකසාර නිෂ්පාදන ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂකවරයා. මට සියලුම ශ්‍රී ලාංකිකයන්ට දැනුවත් කිරීමට අවශ්‍ය වෙන්නේ අප ආයතනයේ අංක එකේ නිෂ්පාදනය. අපි හැමෝම ෂැම්පු කියලා භාවිතා කරන්නේ කෙමිකල්ස් අඩංගු දේවල් තමයි භාවිතා කරන්නේ. මේ මගේ අතේ තියෙන මේ වට්ටියේ මේ අඩංගු වෙලා තියෙන අප නිෂ්පාදනය කරන ශාකසාර නිෂ්පාදනයේ අඩංගු ද්‍රව්‍ය මෙම ෂැම්පු එක නිෂ්පාදනය කරලා තියෙන්නේ සැවැන්දරා, උළුහාල්, කරපිංචා, ගොඩපර, කූඩලු දෙහි, සියක්කා, ඉඟුරු, නිල් කටරොළු මල් කියන ද්‍රව්‍ය එකතු කරලා තමයි මේ භාවිතා කරලා තියෙන්නේ. මේක අපි සිංහල භාෂාවෙන් කියනවා කූඩලු දෙහි කියලා. කෆීර් ලෙමන් කියන්නේ මේක. මේක උකුණන්ට ඉස්වරි වලට හොඳයි. කාන්තාවන්ට විශේෂයෙන්ම කන්ඩිෂන් අවශ්‍ය වෙනවා. මේ තමයි දැන් ලෝකේ තියෙන හොඳම කන්ඩිෂන් එක. සියක්කා කියලා කියන්නේ මේක. මේක ලංකාවේ තියෙන දෙයක් නෙවෙයි. මේක ඇෆ්ගනිස්තානය වගේ රටවල් වල තමයි නිෂ්පාදනය වෙන්නේ. ඊට පස්සේ ෂැම්පු එකක් භාවිතා කරනකොට ඒකට අනිවාර්යයෙන්ම බබල්ස් අවශ්‍ය වෙනවා. අපි සිංහල භාෂාවෙන් පෙනෙල ගෙඩි කියලා කියන්නේ මේක. මේක සෝප් නට්ස් ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ සෝප් නට්ස් කියලා. මේකෙන් තමයි බබල්ස් අරගෙන තියෙන්නේ. අපි මේ කටරොළු මල් භාවිතා කරලා තියෙන්නේ. මේක නැචරල් ඩයි එක. ඇත්තටම මේ ගොඩාක් දෙනෙක්ට තියෙන ගැටලුව තමයි අකලට කෙස් ගස් ඉදෙනවා කියන එක. මේක දිනපතා භාවිතා කිරීමෙන් අලුතෙන් එන කෙස් ගස් කළු වීමකට ලක් කරනවා. ගොඩපර, ඉඟුරු, සැවැන්දරා, උළුහාල්, කරපිංචා කියන ද්‍රව්‍ය තමයි එකතු කරලා තියෙන්නේ. මේකේ මෙම නිෂ්පාදනයේ බෙනිෆිට් එක වශයෙන් ගත්තොත් ඇන්ටි ඩැන්ඩ්‍රෆ්, hair fall, hair damage, shiny, glossy and glow. මෙම නිෂ්පාදනයේ ඇත්තටම ප්‍රතිඵල රහිත නම් ඕනම පාරිභෝගිකයෙකුට මේ නැවත ආපහු ලබා දීමක් කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ අපි මේකට මනි බැක් ගැරන්ටි එකක් දෙනවා. කලර් කරන මේ ස්ට්‍රේට් කරන ඕනම කොණ්ඩයකට භාවිතා කරන්න පුළුවන්. මේක තමයි අපේ ආයතනයේ තියෙන අංක එකේ නිෂ්පාදනය. ඒ වගේම මේ අපි හැමෝටම කුරුලෑ ආසාදන තියෙනවා. අලුහන්, රෑෂස් වගේ ආසාදන තියෙනවා. මේක ශාකසාර 25ක් අඩංගු කරලා තමයි මෙම ස්පෙෂල් සෝප් එක නිර්මාණය කරලා තියෙන්නේ. මේක TFM එක වශයෙන් ගත්තොත් TFM එක 88.8යි. හර්බල්ස් 25ක් දාලා තමයි මේක හදන්නේ. ඇක්නේ, පිම්පල්ස්, අලුහන්, රෑෂස් වලට භාවිතා කරන්න පුළුවන්. අපගේ වන් ගෝල් ෆේස් ආයතනයේ අප ආයතනය පිහිටලා තියෙනවා. ඕනම ශ්‍රී ලාංකිකයෙකුට වෙබ්සයිට් එක හරහා හෝ WhatsApp, YouTube මාර්ගයෙන් මෙම නිෂ්පාදන වල විස්තර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. බොහොමත්ම ස්තුතියි.